Hit the like button and subscribe us to watch more videos. පෙන්නන්නකෝ දැක්කේ. පෙන්නන්න දැම්මම ෆොටෝ එක කෑවේ. දාලා පෙන්නන්නද? අංගාන් දෙනවනේ පෙන්නන්න දාලා ෆොටෝ. ඔයද? ආදෙද්ද? ආ? වත්තයි. පෙන්නන්න දාලා. ඒක පෙට්ටියයි. පෙට්ටිය එපා. මාළ පොට පෙන්නන්න කැත. අඩේ ඔය බල්ලෝ උස්සව වරන් ඔය කූඩේ අපන්නේ අත ගාටි රෙස්පට් දානවා කවුද නම කියනවනේ පොඩුගේ තාත් අයියා මට වැඩ තියනවලු කරන්න තියනවලු වැඩ අවුල්
Let's meet with another video. Until then, bye bye. Hit the like button and subscribe us to watch more videos. This is Made in Sri Lanka.